ඩාන්ස් කරන්නේ නැතුව සින්දුව කියන්නලු. දැන් මම ටික්ටොක් කරන්න ඕන නංගි ඔයා කියන විදියටද? ඔයාලා කියන විදියට කරන්න නෙවෙයි මම ටික්ටොක් ආවේ. තේරුණයි? මගේ අනන්‍යතාවයෙන් තමයි ඉස්සර ඉඳලම ටික්ටොක් කරන්න ගත්තේ. තේරුණාද? එහෙනම් ඉතින් ඔයාලටත් ඉනෝකට වගේ ප්‍රසිද්ධ වෙන්න තිබුණානේ නේද? ඔයාලගේ විදියට ටික්ටොක් කළා නම් මට ප්‍රසිද්ධ වෙන්න වෙන්නේ නෑ. තේරුණයි? මගේ අනන්‍යතාවයෙන් ටික්ටොක් කරලා තමයි මම ප්‍රසිද්ධ වුණේ. තේරුණාද? බලන්න හැම ගමකින්ම ඉනෝකක්කව දන්න කවුරුවත් නැද්ද කියලා හැමෝම දන්නවා. දන්නේ නැත්තම් ඉතින් ටික්ටොක් බලන්නේ නැති කෙනෙක් තමයි. ෆෝන් ගැන දන්නේ නැති කෙනෙක් තමයි. තේරුණාද?.